හොඳයි, අපි ආවේ අද 2026 O level පේපරේ ගෙසින්ස් ටික දෙන්න ඔයගොල්ලන්ට. First, we are going to discuss about writing questions. එහෙනම් අපි ලියන්න තියෙන ප්‍රශ්න ඉස්සෙල්ලා කතා කරමු. අනිත් ඒවා කොහොමත් එක වගේනේ. ලියන ඒවා තමයි අපි ලෑස්ති වෙන්න ඕනේ. ටෙස්ට් 6 හයවෙනි ප්‍රශ්නෙට අපි ගෙස් කරන්නේ නෝට් එකක්. නෝට් එක ලොස් නෝට් එකක් වෙන්න චාන්ස් එක බොහොම වැඩි. Test 8 new technology for the classroom or new technology in the classroom. අලුත් තාක්ෂණය කොහොමද පන්ති කාමරේ පාවිච්චි කරන්නේ? It can be a topic. මාතෘකාවක් වෙන්න පුළුවන්. අපි දන්නවා කොහොමත් පුද්ගලයෝ ස්ථාන එනවනේ. මේ අනිත් මාතෘකාව මේක වෙන්න පුළුවන්. Next one test 14. අපි යම් වෙනසකට. මං මේ පාර ගෙස් කරනවා වෙනසක් වෙයි කියලා. Right? හැමදාම නේ අපිට ආපු නැති දේවල් වලින් වෙලා තියෙන්නේ එකම එකයි. ඒක වෙන් ඩයග්‍රෑම් එකක්. වෙන් ඩයග්‍රෑම් එකක් ආවේ නැත්නම් අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට පොඩි වෙනසක් දෙයි. ඩබල් කොලම් බාර් ග්‍රාෆ් එකක්. ලෑස්ති වෙලා යමු. ඊළඟ ටෙස්ට් 16 රචනාව. රචනාව නේද? අපි සාමාන්‍ය කාලීන මාතෘකා එන්නේ timely topics are given. එතකොට මේ පාර timely topic එක වෙනව ඇත්තේ මං ගෙස් කරන්නේ AI. AI for the education. Right? How to use AI in education. Maybe very soon, very recently, we faced what? Ditwa. So I hope about natural disasters.